තනියම ජීවිතේ ඉස්සරහට යන්න තීරණය කරන එක මනුස්සයෙක්ට ගන්න පුළුවන් අමාරුම වගේම ශක්තිමත් තීරණයක්. බලාපොරොත්තු නැතුව ජීවිතේ ගලාගෙන යන එක ලස්සනයි. පුළුවන් තරම් ශක්තිමත් වෙන්න. ඔව්, ඔයාට පුළුවන්. සමහර හිස්තැන් ඔය තිබුණාවේ ඒවා සම්පූර්ණ නොවී තියෙන තරමටම ජීවිතේ හරි ලස්සනයි. මේ ලෝකේ හැමෝටම ප්‍රශ්න තියෙනවා. ඔයා හිතනවා නම් ඔයා තරම් ප්‍රශ්න නැති කෙනෙක් නෑ කියලා. අවට ලෝකෙ දිහා බලන්න. මිනිස්සුන්ගේ ජීවිත දිහා ටිකක් බලන් ඉන්න. ඔයාට තේරෙයි මිනිස්සු ජීවත් වෙන්න සතුට හොයන්න වෙන මහන්සිය. ඔයාගේ කතාව ඔය විදිහටම වුණ තව කී දෙනෙක් ඉන්නවද කියලා ඔයා දන්නවද? එහෙම තමයි ජීවිතේ. අපි දරාගමු. ඔයාගේ ජීවිතයේ අයිතිය වෙන අයට පවරන්න එපා. බාහිර දේවල් නිසා දුක් වෙන්නත් එපා. ජීවිතේ හැමදාම අපි දුක් වෙන හේතු ගොඩ මැද්දේ සතුටු වෙන්න එක හේතුවක් හොයාගමු. ඒක ඔයාගේ දවස සතුටින් ගෙවා ගන්න උදව් කරනවමයි. ඉතින් ළමයෝ ඇයි මේ දුකින් ඔයාව මේ ලෝකෙට එවලා තියෙනවා? ඒ විඳවන්න නෙවෙයි. සතුටින් ජීවත් වෙන ගමන් අනිත් අයටත් සතුට සැනසීම බෝ කරන්න. කොහෙන්න? අපි කඳුළු අතරින් හිනා වෙමු. සතුට බෝ කරමු. කො ඉතින් හිනා වෙන්න දැන්. මං ආදරේ..